අයිබෝවන් කියලා පිළිගන්නවා SCI Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා Xiaomi phone use කරන කෙනෙක්ද? එහෙමනම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අද අපි කතා කරන්නේ Xiaomi phone එකක් නිවැරදිව factory reset කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපේ phone එකේ තියෙන හැමදේම නැත්තටම නැති කරලා අපේ phone එක නිවැරදිව reset කරගන්නේ කොහොමද කියලා. හැබැයි මේ විදිහට නිවැරදිව රීසෙට් වුණාට ෆෝන් එකේ තියෙන හැමදේම නැතිලා ෆෝන් එක රීසෙට් වුණාට පස්සේ අපිට පුළුවන් අපේ ෆෝන් එකේ තිබ්බ හැමදේම අපේ ෆෝන් එකට නැවත ලබා ගන්න. අපි මේක සම්බන්ධව වීඩියෝ කිහිපයක්ම කරලා තියෙනවා. මම ඔයාලට පිළිවෙලට දාන්නම් මේ වීඩියෝ ටික. ඒක තමයි අපේ වීඩියෝ එකේ වැදගත්ම කොටස වෙන්නේ. හරි. වැඩි කතා නැතුව අපි දැන් අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මෙන්න මේ විදිහට ඕනම Xiaomi phone එකක් නිවැරදිව රීසෙට් කරගන්නේ කොහොමද කියලා අපිට අවශ්‍ය වෙන අපේ data නැති කරගන්නේ නැතුව. හරි. අපි යන් අපේ phone එකට දැන්. හරි. අපි දැන් මෙන්න මේ විදිහට අපේ phone එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම මම මගේ settings වලට යන්න. ඊට පස්සේ තියෙනවා about phone කියලා option එකක්. අන්න about phone එකට ගියාම අපිට පුළුවන් මේකේ තියෙන MIUI version එක බලා ගන්න. ඔයාලට පේනවා ඇති MIUI version එක 12.5.2 තමයි මේ වෙනකොට මගේ තියෙන්නේ. ගොඩක් අය කියනවනේ මේවා මේ රීසෙට් කරන්න එපා. එතකොට අප්ඩේට් එක නැති වෙනවා. අපේ ෆෝන් එක Android 9 වල ගද්දි තිබ්බනම් Android 9 වලට යනවා. මගේ මේ ෆෝන් එකත් ගද්දි තිබ්බ ෆෝන් එකේ Android 9 දැන් තියෙන්නේ Android 11. අපි බලමු රීසෙට් කරාට පස්සේ Android 11 වලට ආපහු යනවද? එහෙම නැත්නම් Android 9 වලට ආපහු යනවද කියලා. ගොඩක් අය එක එක කතා කියනවා. ෆෝන් එක රීසෙට් කරන්න නැතුව ඉන්න එපා මේ software update අන්න ඒ වගේ දේවල් නිසා. මොකද මේ software update එකකින් කරන්නේ උදාහරණයක් විදිහට අපි Android 9 ගමු. Android 9 ගත්තාම Android 9 මත තමයි අපේ ෆෝන් එකේ සියලුම දේවල් සිද්ධ වෙන්නේ. ෆෝන් එක රීසෙට් වෙන්නේ ෆෝන් එකේ හැමදේම වෙන්නේ Android 9 මත. ඒ වගේම Android 11 එකට ආවම Android 9 කියන දේ මේකට අදාළ වෙන්නව නැහැ. අපේ ෆෝන් එකේ කිසිම තැනක මේ Android 9 එකට අදාළ ෆයිල් එකක් මම නම් හිතන්නේ තියෙයි කියලා. කොහොමද එහෙම තියෙන්න විදිහකුත් නැහැ. මොකද එතනින් එහාට අපේ ෆෝන් එක on off වෙන එකේ ඉඳන් හැමදේම වෙන්නේ මේ Android 11 එකට අදාළව. ඉතින් එහෙම Android 11 එකට අදාළව හැමදේම සිද්ධ වෙන ෆෝන් එකක් රීසෙට් කරාට පස්සේ Android 9 එකට එන්න පුළුවන් කියන්නේ කොහොමද? ඔයාලට දැන් තේරෙනවා ඇති මම කියන කතාව. දැන් අපේ ෆෝන් එකක් රීසෙට් කරන්න කලින් අපිට වැදගත්ම වෙන දේවල් අපේ ෆෝන් එකේ තියෙනවනේ. contact, file, WhatsApp, Telegram නම් අයින් කරා කියලා අපේ chat වගේ දේවල් නැති වෙනවා. Telegram එකේ හැම තියෙනවා. අය අපිට වැදගත් වෙනවා. Xiaomi phone වල නම් අපේ calendar එකට අපි මොන හරි උපන්දින අන්න ඒ වගේ date add කරලා තියෙනවා. ඒක අපිට වැදගත් වෙනවා. ඒ වගේම note එකේ අපි කියන අපේ note file එකේ අපි මොන හරි add කරලා තියෙනවා නම් අපිට ඒවා වැදගත් වෙනවා. දැන් ඔයාලට පුළුවන් සාර්ථකව ඔයාලගේ phone එක reset කරන්න ගිහිල්ලා නැවත ඔයාලගේ සියලුම details ඇතුව ඔයාලගේ phone එක use කරන්න පටන් ගන්න. එහෙම නැත්නම් phone එක reset කරලා ඉවර වෙලා මගේ contact නැතුවලා message එකක් දාන්න. කොහොමම කියලා ගොඩක් මගේ යාළුවෝ උනත් ස්ටේටස් දානවා මම දැකලා තියෙනවා. ඒ හැමදේම මග හරවගෙන ඔයාලට පුළුවන් සාර්ථකව මේ වැඩේ කරගන්න. හරි. ඊට පස්සේ මම යන්නේ මගේ ෆෝන් එකේ settings වලට ආයි. එතන තියෙනවා මේ apps කියන එක පල්ලෙහායි additional settings කියලා option එකක්. මේ additional settings කියන එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් පල්ලෙහා ඉන්න නිල් පාටින් factory reset කියන option එක. ඒකට ගියාම අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. අපේ contact, accounts, photos and videos, apps, backups, SD card data මේ වගේ ගොඩක් දේවල්. SD card එකේ data නම් මට මතක විදිහට නම් මේකේ නැති වෙන්නේ නැහැ. කොහොමද ඔයාලා phone එක reset කරන්න කලින් ඔයාලගේ SD card එකක් තියෙනවා නම් SD card එක ඉවත් කරගෙන මේ reset කරන ක්‍රියාවලියට යන්න. ඒක කොහොමද අපේ ඇඟට ගුණයිනේ. හරි. ඊට පස්සේ පල්ලෙහායි තියෙනවා erase all data කියලා option එකක්. අන්න ඒක උඩ ඔයාලා ටච් කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ password එක ඔයාලට ගහන්න නෙවෙයි. ෆෝන් එකේ password එක කියන්නේ අපි නිතර ෆෝන් එක unlock කරන්න use කරන password එක. හරි. මේක ඔයාලා මේ විදිහට ගහලා next කියන එක දෙන්න.
එතකොට කියනවා අපේ ෆෝන් එකේ සියලුම දේවල් බැකප් කරගෙන ඉන්නද රීසෙට් කරන්න කලින් අපි කලින් හැමදේම බැකප් කරගන්න එකකින් නම් මෙතනදී අපිට මේ අනවශ්‍ය දෙයකට යන්න ඕනේ නැහැ. ඒකින් අපි මෙතන මේ factory reset කියන option එකට යමු. ඒක දුන්නාම මෙන්න මේ විදිහට warning එකක් අපිට එනවා. මේක තප්පර 9ක් වගේ කාලයක් යනකම් අපිට මුකුත්ම කරන්න වෙන්නේ නැහැ. කාලේ පේන ඇති ඒ අතින් බැලුවම Xiaomi සමාගම අපි ගැන කොච්චර හිතනවද කියලා. ඒ කියන්නේ අපේ ෆෝන් එකක් රීසෙට් කරන්න කලින් එයාලා තප්පර 10ක් දෙනවා අපිට නැවත ඒ ගැන හිතලා බලන්න. අනිවාර්යයෙන්ම හිතලා බලන්න වෙනවා. මොකද අපි තප්පර 10 යනකම් අපිට එතනින් ඉස්සරහට යන්න වෙන්නේ නැහැ. හරි. දැන් අපේ තප්පර 10 කියලා ඉවරයි. අපි දැන් next කියන එක දෙමු. එතකොට මෙන්න මේ විදිහට ආයෙත් තප්පර 10ක් දෙනවා අපිට ඕකේ කරන්න. ඒ තප්පර 10 යනකොට අපිට මේක ඕකේ කිරීමේ හැකියාවක් නැහැ. ඒ කියන්නේ අපි ගත්ත තීරණයක් අපිට නිවැරදි කරගන්න Xiaomi සමාගම අපිට තප්පර 20ක් දීලා තියෙනවා. මුල් 10යි මෙතන 10යි තප්පර 20යි. හරි. ඒකේ තප්පර 10 ගිහිල්ලා ඉවරුනාම ඔයාලා මේ ඕකේ කියන එක දෙන්න මෙන්න මේ විදිහට. හරි. එතකොට මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ රීසෙට් ක්‍රියාවලිය පටන් ගන්නවා. මේකට ගත වෙන කාලය ඔයාලගේ ෆෝන් එකේ performance සහ ඔයාලගේ ෆෝන් එකේ RAM එක ඒ වගේම ROM එක මෙන්න මේ වගේ හැමදේම බලපානවා. මෙන්න මේකට ගත වෙන කාලය තීරණය වෙන්න. හරි. දැන් මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක රීසෙට් වෙනවා බලා ගන්න පුළුවන්. මේකේ බිඳුවේ ඉඳන් 100ටම යයි මෙන්න මේ විදිහට. ඒ අතරේ කීප වතාවක්ම මේක රීස්ටාර්ට් වෙනවා වගේ දෙයක් වෙයි. ඔයාලා කිසිම බටන් එකක් මේකේ යොබන්න යන්න එපා. මේ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම අවසන් වෙනකම්. හරි. මගේ ෆෝන් එක මෙන්න මේ විදිහට දැන් ඔන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ෆෝන් එකක් ගද්දි සෙටප් කරන්න යනවා වගේ තැනක් තමයි අපිට මුලින්ම එන්නේ. හරි. මෙතනින් මුලින්ම එනවා අපේ ෆෝන් එකේ දැනට තියෙන අප්ඩේට් එකකින් ෆෝන් එකක් සෙටප් කරද්දී සිදුවෙන ආකාරය. හරි. දැන් කවුද කිව්වේ Android OS එක එහෙම නැත්නම් අප්ඩේට්ස් නැති වෙනවා කියලා. දැන් ඔයාලට පේන විදිහට මම අප්ඩේට් කරන්න කලින් කතා කරා මේ ගැනම 12.5 එකේ තමයි අප්ඩේට් එක තිබ්බේ. ඒ වගේම අපි ෆෝන් එක රීසෙට් කරලා නැවත සෙටප් කරගද්දී Android 11 12.5 අප්ඩේට් එක යටතේ සෙටප් කරගන්න ෆෝන් එකක් සෙටප් කරගන්න ආකාරයටම තමයි මේක අපිට සෙටප් කරගන්න වෙන්නේ. ඒ කියන්නේ කිසිම අප්ඩේට් ප්‍රශ්නයක් නෑ ෆෝන් එකක් රීසෙට් කරා කියලා අපිට. හරි. මෙන්න මේ විදිහට අපේ Xiaomi ෆෝන් එක factory reset එකකින් පසු අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අලුතෙන් ගත්ත ෆෝන් එකක් වගේම තමයි. මේකට එන අර default app ටික මෙන්න මේ විදිහට ලැබිලා තියෙනවා. Netflix, my video, calendar, Facebook මේ වගේ app ටික. හරි. ඔයාලට පුළුවන් දැන් ඔයාලගේ Gmail password මේකට ගහලා ඒ වගේ my account එකේ password මේකට ගහලා මේකට login වෙලා අර අපි backup කරපු file ටිකත් මේකට නැවත restore කරගෙන ඔයාලා කලින් use කරපු phone එක ඒ විදිහටම use කරන්න. හැබැයි performance සහ speed එක පොඩ්ඩක් වැඩියෙන් ඔයාලට use කරන්න පුළුවන්. හරි. මේ විදිහට තමයි සාර්ථකව Xiaomi phone එකක් කිසිම data loss එකකින් තොරව අපිට reset කරගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපි ළඟ තියෙන ඕනම Xiaomi phone එකක් නිවැරදිව hard reset එකක් කරන්න කොහොමද කියලා ඒ වගේම අපිට අවශ්‍ය වෙන අපේ data අපේ reset එකේ පස්සේ ලබා ගන්න කොහොමද කියලා. හරි. ඔයාලට තේරෙනවා ඇති මේ ක්‍රමය කොච්චර වැදගත්ද කියලා. අපිට ඕනේ හැමදේම අපේ phone එකේ තියාගෙන අපේ phone එක reset කරලා phone එකේ speed එක performance ඇති හැමදේම මෙන්න මේ විදිහට වැඩි කරගෙන අපේ ෆෝන් එක තවත් සෑහෙන කාලයක් ගොඩක් හොඳ විදියට යූස් කරගන්න. හරි. අද වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදියට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්,
Telegram සහ WhatsApp ඔස්සේ මා සමග ඩිරෙක්ට් සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.